වාක්‍ය වර්ග දෙකයි. tenses without actions and tenses with actions. actions නැති වාක්‍ය සහ actions තියෙන වාක්‍ය. right. එහෙමනම් මෙතනින් අපි ඉස්සෙල්ලම යමු මේකෙතනින් වෙන් කරගමු. මම කතා කරනවා theory 3 වලට කලින් කතා කරන්න බෑ 2 ගැන කතා කරනවා. right. අපි වෙන් කරගත්තා theory number 2 ඒ කියන්නේ modals. මේ කියන්නේ මොනවද? sentences without actions. actions නැති වාක්‍ය. actions නැති වාක්‍ය. modals. actions නැති වාක්‍ය. ක්‍රියාවල් සිද්ධ වෙන්නේ නැති වාක්‍ය. right. ඉංග්‍රීසි පාවිච්චි කරද්දී අපි commonly පාවිච්චි කරන commonly අපිට අවශ්‍ය වෙන බහුල වශයෙන් අපිට අවශ්‍ය වෙන modals 7ක් තියෙනවා. first one may, might. Number 2 can. Number 3 should, must. Number 4 has to, have to. Number 5 has, have. Number 6 there is, there are, there is, there are. Number 7 am, is, are. Right. These are the 7 modals we commonly use. May, might, can, should, must, has to, have, there is, there are, am, is, are. Right. කියන්න පුළුවන්ද ඔහම? Right. May, might, can, should, must, has to, has, there is, there are, am, is, are. ඔන්න ඔය 7 අනිවාර්යෙන් මතක තියෙන්න ඕන. මේ modals 7 මොනවද මේ? theory number 2. ඒ කියන්නේ actions නැති වාක්‍ය හදන්න අපිට commonly අවශ්‍ය වෙන modals 7. can වලට ඔයගොල්ලෝ දන්නවා. ඔයගොල්ලෝ දැනට මම උගන්වන්නේ නැහැ. දැනට උගන්වලා ඉගෙනගෙන දැනට තියෙන දැනුමෙන් ඔයගොල්ලන්ට can මොකක්ද කියලා yes very good. පුළුවන් right. පුළුවන්. can කියන්නේ පුළුවන්. should must කියන්නේ yes යුතුයි කියන එක. right. යුතුයි කියන එක. right. මේ ඔයගොල්ලෝ කියන්නේ. has to, have to. has to, have to කියන්නේ no one has any idea. කාටවත් නැද්ද? has to, have to කියන්නේ සිද්ධ වෙනවා. සිද්ධ වෙනවා කියන්නේ happen කියන එක නෙවෙයි. happen කියන්නේ action verb එකක්. සිද්ධ වෙනවා කියන්නේ මතක තියාගන්න සිද්ධ වෙනවා කියන්නේ කාට හරි යමක් කරන්න සිද්ධ වෙනවා. කාට හරි යමක් කැමැත්තෙන් හෝ අකමැත්තෙන් කරන්න සිද්ධ වෙනවා කියන අදහස. අපි කියමුකෝ මෙන්න මෙහෙම example ගත්තොත් අපිට කියන්න පුළුවන් I have to go to Colombo tomorrow. I have to go to Colombo tomorrow. මට හෙට කොළඹ යන්න සිද්ධ වෙනවා. කාට හරි යම් දෙයක් කරන්න වෙනවා කැමැත්තෙන් හෝ අකමැත්තෙන්. I have to go to Colombo tomorrow. මට හෙට කොළඹ යන්න වෙනවා. right? You have to go to the principal. ඔයාට principal ගාවට යන්න වෙනවා. right? Tomorrow father has to come to school. හෙට තාත්තට ඉස්කෝලේට එන්න වෙනවා. එන්න සිද්ධ වෙනවා. එන්න වෙනවා. තාත්තා කැමැත්තෙන් හෝ අකමැත්තෙන් තාත්තට එන්න වෙනවා. මම මොකක් හරි වැරද්දක් කරලා ඇතිනේ. right? Tomorrow father has to come to school. right? සිද්ධ වෙනවා. තාත්තට හෙට ඉස්කෝලේට එන්න සිද්ධ වෙනවා. right? We have to break this wall. අපිට මේ බිත්තිය කඩන්න වෙනවා. නැත්නම් අපිට පැනලා යන්න නම් we have to break this wall. මේ බිත්තිය කඩන්න වෙනවා. You have to pass the exam. You have to pass the exam. ඔයාට exam එක pass වෙන්න වෙනවා. right? You have to pass the exam. ඔයාට exam එක pass වෙන්න වෙනවා. right? You have to do the exam. ඔයාට exam එක කරන්න වෙනවා. ඔයා කැමති නැති වෙන්න පුළුවන් exam එක කරන්න. නමුත් ඔයාට සිද්ධ වෙනවා කරන්න. right? එහෙම එකක් තමයි has to, have to කියන්නේ. මේවා in detail කතා කරමු. right?